මල් 30 40ක් පිපෙන මෙන්න මේ වගේ ඕකිඩ්ස් ඕනේ නම් මේ වීඩියෝ එක ඔයාට. ඔන්න ඉතින් මෙන්න මෙයාගේ කිනිටි දෙකේ මල් 40ක් තියෙනවා. කැමති අය කවුන්ට් කරලා බලන්නකෝ. එතකොට මෙන්න එයාගේ මල් 32ක් තියෙනවා. ඒ විතරක්ද? කිනිටි තුනක මෙන්න මේ ලස්සන වයිට් එකේ ඔන්න මල් 38ක් තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ ලස්සනට ඔකිඩ් හදාගන්න ආස නම් අපේ අන්ජු ෆ්ලෝරා පේජ් එකත් ෆලෝ කරලා තියාගන්න අමතක කරන්න එපා. ඉතින් මල් එක ඩෙන්ඩ්‍රෝබියම් ඔකිඩ් මේ වගේ ලස්සනම කලර්ස් වලින් අන්ජු ෆ්ලෝරා එකෙන් පර්චේස් කරන ඔයාලට ඔෆර්ස් උත් තියෙනවා. ඒ කියන්නේ මෙන්න මේ වගේ ලස්සන මල් පිපුණු ඩෙන්ඩ්‍රෝබියම් ඔකිඩ් මල් එක පැළ ඔයාලා 10ක් අපෙන් පර්චේස් කරනවා නම් මෙන්න මේ වගේ පැළ පිරුණු කිංගියන බුෂ් එකක් අපි ඔයාලට ෆ්‍රී දෙනවා. ඒ විතරද, ඔෆර්ස් ඉවර නැහැ. ඒ වගේම තමා ඉතින් මල් එක්ක ඔයාලා පැළ 25කට වඩා මිලදී ගන්නවා නම් කිංගියන බුෂ් එකකුයි මෙන්න මේ වගේ සෝනියා ප්ලාන්ට් එකකුයි ෆ්‍රී. ඉතින් මෙන්න මේ වගේ ඔෆර්ස් ලංකාවෙම ඔකිඩ් වල නම් දෙන්නේ අන්ජු ෆ්ලෝරා විතරයි. ඉතින් මෙන්න මේ වගේ ඔෆර්ස් ගැන හිතද්දි ගොඩාක් අය හිතනවා ඉතින් මේ වගේ පැළ 10 15 පර්චේස් කරන්න ඕනේ ඔන්ලයින් ඕඩර් එක ප්ලේස් කරන්න කියලා. එහෙම නැහැ. ඔයාලා කැමති පැළයක් එකක් දෙකක නම් මල් එක්ක ලස්සනම ලස්සන ඔන්න ඩෙන්ඩ්‍රෝබියම් ඔකිඩ් ලස්සනම කලර්ස් 250කින් 300 වගේ ප්‍රමාණයකින් අපි ළඟ තියෙනවා. පැළ 1000කට වඩා වැඩි ප්‍රමාණයක්. ඉතින් ඔයාලට කැමති නම් මෙන්න මේ වගේ ලොකුම ලොකු බුෂස් පොට් කරලා තියෙන මල් සමග ඩෙන්ඩ්‍රෝබියම් ඔකිඩ්ස් හරි මෙන්න මේ වගේ පොල් වලින් වුණත් හදලා තියෙන ලොකුම ලොකු බුෂස් ඔයාලට අපෙන් ගන්න පුළුවන්. ඉතින් ඔයාලා පේනවා ඇති මෙන්න මෙයාගේ ඔයාලම කවුන්ට් කරලා බලන්න මල් පොහොට්ටු 26ක් තියෙනවා. ඉතින් මේ තියෙන එකම ප්ලාන්ට් එකේ එකම පැළ පඳුර ලොකුම ලොකු බුෂස් ඔයාලා කැමති විදිහට කැමති කලර්ස් වලින් ඔයාලට අපෙන් පර්චේස් කරන්න පුළුවන්. ඉතින් ස්ටොක් එකේ පැළ 1000ක් තිබ්බට ඔයාලා දන්නවනේ ඔයාලගේ ඔඩර්ස් වලට කලර්ස් වලට පැළ සිලෙක්ට් වෙනවා, රිසර්ව් වෙනවා කියලා. ඉතින් මෙන්න මේ වගේ පැළයක් එක දෙකක් වුණත් ඔයාලා ගෙදරටම ගෙන්න ගන්න පුළුවන් වගේම මේ වගේ ලස්සනම මල් පිරුණු ඩෙන්ඩ්‍රෝබියම් ඔකිඩ් පැළ 10ට වඩා මිලදී ගන්නවා නම් කිංගෙනම් බුෂ් එකක් ෆ්‍රී හම්බ වෙනවා වගේම පැළ 25ට වඩා මිලදී ගන්නවා නම් කිංගෙනම් බුෂ් එකකුයි සෝනියා ප්ලාන්ට් එකකුයි දෙකම ඔන්න ඉතින් ඔයාලට ෆ්‍රී. ඉතින් කිංගෙනම් කියන්නේ සුවඳ ඔකිඩ් වෙරයිටි එකක් ඔයාලා ඒක දන්නවා. මේ වගේ පැළ පඳුරක් තමයි අපි දෙන්නේ. 25කට වඩා ගණන මල් එක්කම සෝනියා එකකුත් ෆ්‍රී ඔයාලට හම්බ වෙනවා. ඉතින් ඔයාලට ඔන්ලයින් ඕඩර් එක ප්ලේස් කරන්න ඕන නම් ලස්සනම ලස්සන කලර්ස් ගොඩකින් ඔන්න ඉතින් ස්ටොක් එකේ පැළ 1000ක් විතර තියෙනවා. කලර්ස් 250කට 350කට ආසන්න ප්‍රමාණයක්. ඉතින් කලර්ස් ටිකක් මම වීඩියෝ එකේ අන්තිමේටම ඔයාලට පෙන්නගෙන යන්නම්. ලොකුම ලොකු බුෂස් ඔයාලා කැමති විදිහට පර්චේස් කරන්න පුළුවන්. ඒ වගේම තමා අඩුවට ටිකක් ඩෙන්ඩ්‍රෝබියම් ඔකිඩ් හොයන ඔයාලට ඔන්න ඉක්මනට මල් ගන්න පුළුවන්. මෙන්න මේ සයිස් එකෙන් මල් ආසන්න ඩෙන්ඩ්‍රෝබියම් ඔකිඩ්ස් උත් තියෙනවා. ඉතින් ඒකට ඔෆර් පැකේජ් එකක් යනවා. ඔයාලා කැමති විදිහට අවේලබල් කලර්ස් වලින් පැකේජ් එකක් විදිහට මිලදී ගන්න වගේම මෙන්න මේ වගේ පැළයක් එකක් දෙකක් වුණත් ඔයාලා පර්චේස් කරන්න පුළුවන්. ඉතින් මේ වගේ.